ආයිබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අද මම මේ රසම රස රෙසිපි එක හදන්නේ සුදු කැකුළු හාල් වලින්. ඉතින් ඉස්සෙල්ලාම ඔයා හාල් ටික සෝද ගන්න. ඉතින් ඔයාට නාඩු හාල් රතු කැකුළු හාල් මේ ඕනම හාල් වලින් මේක හදා ගන්න පුළුවන්. ඉතින් සුදු කැකුළු හාල් වලින් හදාගත්තොත් ලස්සනට පාටට අපිට හදා ගන්න පුළුවන්. අපි හාල් ටික පැය භාගයක් විතර පෙඟෙන්න තියාගමු. ඔන්න තව විශේෂ දෙයක් ඕනේ මේකට. මම අද ගෙදර තඹපු බතල තමයි අරගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට අර්ධබල් ගෙඩි දෙකක් විතර තඹලා අරගන්න. එහෙම නැතිනම් පුළුවන් මඤ්ඤොක්කා කෑලි 3-4ක් තඹලා අරගන්න. ඔන්න ඔයා හාල් ගන්නකොට හොඳින් සෝදගෙන අරගන්න. ඉතින් මේ තියෙන්නේ පැය භාගයක් පෙඟුනට පස්සේ හාල් ටික ඔයා දැන් බ්ලෙන්ඩර් ජාර් එක අරගෙන මේ විදිහට හාල් ටික දාගන්න. වතුර බේර ගනිමින් දාගන්න. ඔන්න දැන් අපි අල බතල මඤ්ඤොක්ක වගේ ඔයා ළඟ තියෙන ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම බතල ටික එකතු කරගත්තා. එකතු කරගෙන අපි හාල් පෙඟෙන්න දාගත්තු වතුර ටිකෙන්ම මේකට වතුර එකතු කරගමු. ඉතින් මම මේ විදිහට වතුර මේස හැඳි 7ක් එකතු කරගත්තා. එකතු කරගෙන අපි බ්ලෙන්ඩ් කරගමු. ඉතින් මේ තියෙන විනාඩි 2-3ක් බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ තවත් වතුර මදි. නැවත අපි වතුර එකතු කරගමු. මම මේ විදිහට වතුර මේස හැඳි 5ක් එකතු කරගත්තා. ඉතින් අපිට මේ බැටර් එක තියෙන්න ඕනි ගොඩාක්ම දිය ගතියට නෙමෙයි, ගොඩාක්ම ඝනටත් නෙමෙයි. ඉතින් හොඳ ක්‍රීමි ගතියට තමයි මේ බැටර් එක තියෙන්න ඕනි. ඉතින් මෙන්න මේ පදමට ඔයාගේ බැටර් එක තියෙන්න ඕනි. ඉතින් මේ පෙන්නන පදමට ඔයා මේක හදාගන්න වතුර අඩු වැඩි කරගෙන. ඔන්න දැන් මේකට මම හීනයට කපාගත්තු බීලුණු ගෙඩියක් එකතු කරගන්නවා. ඔන්න ඔයා මේකටම කෑලි මිරිස් තේ හැඳි 2ක් විතර එකතු කරගන්න. ඉතින් ඔයාගේ සැර අනුව මේ දේවල් දාගන්න. ඔයාට පුළුවන් මේකට අම් මිරිස් ටිකක් එකතු කරගන්න. එහෙම නැත්නම් වේලිච්ච මිරිස් එකතු කරගන්න. ඉතින් ඔයාගේ රස අනුව දාගන්න මේ දේවල්. දැන් මම ලුණුත් දාගත්තා. කරබිංච කිනිති 2ක කොළ දාගත්තා. සුදු ලුණු බිකි 3ක් හොඳට චොප් කරලා මේකට එකතු කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට අතින් අරගෙන දාන්න පුළුවන් පදමට අපි මේ බැටර් එක හදාගන්න ඕනි. මේක ගොඩක්ම දියට නම් හදාගන්න එපා. එතකොට ලස්සනට මේක හදාගන්න බැරි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට රයිස් බට්ටු හදාගන්න පුළුවන් ඔයාට. ඉතින් මේක මාරම රසයි. අපිට තේ එකක් බොන්න කියාපු කෑමක් මේක. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ගොඩක් රසට මේක ඇවිත් තිබුණා. ඉතින් මේ බලන්න ඇතුළත් හොඳ රසට තියෙනවා. ඉතින් මේක බැද්දට පස්සේ හොඳ crispy ගතියකුත් තියෙනවා. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලව. ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. මේ වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරලා තියාගන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ වලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක නැරඹුවට. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු.